චව් තුති ආයිබෝවන් ලංකාවේ සිසු දෙනාටම අද මම මගේ YouTube channel එක හරහා ඔයගලන්ට ඉදිරිපත් කරන්න යන්නේ කැරට් කේක් එකක්. ඉතින් අවුරුදු දවස්වල ඔයගලන්ට පුළුවන් හැමදාම වෙනසක් කරන්න, හැමදාම කේක් එක වෙනස් කරලා. ඉතින් මම අද කැරට් කේක් එක හදන්න පටන් ගන්න යන්නේ. බටර් 250ක් තියෙනවා, බිත්තර 4යි, පිටිග්‍රෑම් 250යි, සීනි 250යි, කැරට් ග්‍රෑම් 350ක් තියෙනවා මෙතන. ඉතින් කුරුඳු ස්වල්පයක් පොඩි පොඩ්ඩක් අරගෙන තියෙන්නේ. බේකින් පවුඩර් ග්‍රෑම් 25ක් තියෙනවා. සූදු කුරු ස්වල්පයක් තියෙනවා. මම දැන් හදන්න පටන් ගන්න යන්නේ. හතරයි මේක දැන් මම විනාඩි කීපයක් මම බීට් කරගන්නවා බටර් නැතුව. දැන් බටර් සියල්ල එකතු කරනවා. දැන් මම සාදාගත්තු බැටරේ තියෙන මේ ගසාගත්තු හොඳට සීනි දිය වෙන ගසා ගන්න මම මේකට වැනිලා හැඳි දෙකක් දානවා. නමුත් අවශ්‍යම නැහැ. ඔගොල්ලෝ මුඩි දෙකක් දානවා මම. ඔගොල්ලෝ බලන්න ඔගොල්ලන්ට රස අනුව. මම කුරුඳු කොඩු පොඩි ස්වල්පයක් තමයි දාන්නේ. කුරුඳු කොඩු අවශ්‍යම නැහැ, සුවඳ කුඩු තියෙනවා නම්. මේ බලන්න මේ මම මේක කුඩු කරගන්නවා. මේ සුළු ප්‍රමාණයක් දාන්නේ. සූදු කුඩු මම ස්වල්පයයි දාන්නේ. ඔගොල්ලෝ දෙකෙන් එක වර්ගයක් හරි දාන්න පුළුවන් කැමති විදියක්. මම කැරට් ග්‍රේට් කරලා තියෙන්නේ බලන්න. මම මේ පැත්තෙන් හීන පැත්තෙන් කැරට් ග්‍රේට් කරලා තියෙන්නේ. ඉතින් බලන්න මේ හීනියට තමයි ග්‍රේට් කරලා තියෙන්නේ. පිටියකට සැහැල්ලුවට කැරට් ටික කලවම් කරගන්න. මම දැන් මේ පිටියක මේ බේකින් පවුඩර් දාලා දෙපාරක් හලාගෙන තියෙන මට කියන්නේ අමතකුණා. බලන්න මම පිටියක හලලා තියෙන බේකින් පවුඩර් දාලා මම දැන් එකට කැරට් සැහැල් වල කලවම් කරනවා. ඔක්කොම කලවම් කරන්න. මම අවන් එක දාලා තියෙන්නේ ග්‍රේඩ් සෙන්ටිග්‍රේඩ් අංශ එක 200ට රත් වෙන්න. ඕගොල්ලෝ ඊට පස්සේ මේක දාලා විනාඩි 10ක් විතර තියලා ආය 175ට නෝමල් ගානට දාන්න. එක එක්කෙනාගේ අවන් වල බටර් කේක් ගානටම මේ හීට් එක දාන්න. මම දැන් කැරට් ටික සැහැල් උඩ කලවම් කරනවා බලන්න. ඔගලන්ට මේක බැටර් එක තදනම් විතරක් කිරි ස්වල්පයක් එකතු කරන්න, නැතුව කිරි අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය නම් විතරක් ඔගොල්ලෝ කිරි එකතු කරන්න. ඔගොල්ලෝ ඉතින් හදලා බලන්න වෙනසකටත් එක්ක කොහොමද රස කියලා. 29-25 සෙන්ටිමීටර් මම ට්‍රේ එකක් අරන් තියන්නේ. ඔයගොල්ලන්ට රවුම් තැටි කරලා දාගන්න පුළුවන්. ඉතින් මම මේ ඔයිල් පේපර් එකක් දාන්න යන්නේ. මේකට තේ බටර් ටිකක් ගන්න. මුළු හතර කපා ගන්න. තැටි උස ගන්න ඇතුළට කපන්න මුල්ල. තැටි ප්‍රෝටි කපලා දාන්න. මුල බටර් සෝස් එකක් දානවා. මම දැන් තෙල් පොලේ ලෑස්ති කරලා ලයින් කරලා තියෙන්නේ. මම දැන් කේක් එක දාන්න යන්නේ. මගේ අවන් එක ලෑස්ති හීට් වෙලා තියෙන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 200ට. ඊට පස්සේ මේක කේක් එක දාලා විනාඩි 10කින් මම 175ට අඩු කරනවා. ඊට පස්සේ විනාඩි 30ක් ඔගොල්ලෝ බේක් කරන්න. ඊට පස්සේ මදි නම් තව විනාඩි 10ක් ඔගොල්ලන්ගේ අවන් එකේ හැටියට ඔගොල්ලෝ දාන්න. බටර් කේක් එකේ ප්‍රමාණයම තමයි වෙලාව යන්නේ.
හරිටෝම් පැය භාගයි මට ගිය කේක්කට. කේක් එක හරිම සොෆ්ට්, ඉතින් කපන්නවත් බැරි තරමට. සොෆ්ට් වැඩි වුණු නිසා ලස්සන කහ පාටක් තියෙනවා මේකේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ගෙදරදී මේ වගේ වෙනසකට ගත්ත එක බටර් කේක් වෙනුවට කැරට් කේක් එකක් හදන්න. එකම රෙසිපි එක කැරට් විතරයි වැඩිපුර දාන්නේ. ඉතින් ඔයගලන්ට සුබ දවසක්. ආයුබෝවන්. චවුතුත්තී.